2025 BMICH Book Fair එකෙන් මම ගත්ත පොත් ඒ වගේ ප්‍රයිසස් එක්කම කියන්න තමයි යන්නේ. සිරිසේන රත්නායකගේ පරිවර්තනයක් වන ඉකිගායි සහ ආශ්චර්යවත් හිමිදිරිය කියන පොත් දෙක මම MD Gunasena stall එකෙන් තමයි ගත්තේ. ඒගොල්ලෝ 10%ක ඩිස්කවුන්ට් එකක් දුන්නේ මට 1350ට තමයි පොත් දෙකම ගන්න පුළුවන් වුණේ. ප්‍රියනාත් විදානපතිරණගේ මගේ පෙම්වතුන් 11 සහ දිල්ෂි තත්සරණිගේ බීර සුවඳ ඇති හාදු කියන පොත් දෙක මම 20%ක ඩිස්කවුන්ට් එක්ක කේ බුක් ස්ටෝල් එකෙන් තමයි ගත්තේ. එතකොට 1504ක් වුණා මට මේ පොත් දෙකටම. සංජය නිර්මාල්ගේ මම ලෙඩෙක් මට ලෙඩක් නොහොත් තහනම් පොත සහ ලින්ඩා ජයලත්ගේ මිනි කොඩොල් කියන පොත් දෙක මම අරටුව බුක් ස්ටෝල් එකෙන් 20%ක ඩිස්කවුන්ට් එක්ක රුපියල් 2000කට මිලදී ගත්තා. කසුන් මහේන්ද්‍ර හීනටිගලගේ සීනි මුරුක්කු පොත සරසවි බුක් ස්ටෝල් එකෙන් 20%ක ඩිස්කවුන්ට් එකක් එක්ක මිලදී ගත්තා. රුසියානු සුරංගනා කතාවක් වන ලස්සන වසීලිස්සා ආකර්ෂා පබ්ලිෂර්ස්ලගෙන් මම 20%ක ඩිස්කවුන්ට් එක්ක 680කට තමයි මිලදී ගත්තේ. ලිටල් හවුස් කතා මාලාවේ පොත් තුනක් මම මිලදී ගත්තා. වර්ණාරණක කුඩා නිවස, තැනිතලාවේ පිහිටි කුඩා නිවස, අල්මන්සෝ පුංචි ගොවියා. එතකොට සුනෙර පබ්ලිෂර්ස්ලගෙන් 20% ඩිස්කවුන්ට් එක්ක මට මේ පොත් තුනම 2520කට මිලදී ගන්න පුළුවන් වුණා. අවසාන වශයෙන් රෝල්ඩ් ඩාල්ගේ Danny the Champion of the World කියන පොත 15%ක ඩිස්කවුන්ට් එක්ක සරසවි බුක් ස්ටෝල් එකෙන් තමයි මිලදී ගත්තේ. ඉතින් ඔයාලා ගත්ත පොතුත් මේ විදිහට ෂෙයා කරන්න හැමෝටම බලන්න. Thank you.